දුල පුතාලට මේක තේරෙන්න කාරණාවක් කියන්නම්. ඔයා තවත් කෙනෙකුට ආදරේ නම්, හිතවත් නම්, සමහරවිට එයා ඔයා කියන විදිහට ඉන්නේ නැතිකොට ඔයාගේ හිත ගොඩක් රිදෙනවා. සමහරවිට ඔයාට එපාම වෙනවා. එයා මං කියන දේ අහන්නේ නෑ. මං කියන දේ කරලා නෑ. පුංචි හිතවත්කමකින් ඔයාලා කැමති එයාලා ඔයාලට නඩත්තු වෙලා ඔයාලා කියන විදිහට ඉන්නකොට. අන්න ඒ වෙලාවට ඔයා සිහි කරන්න ඔයාගේ අම්මයි තාත්තයි. මේ ලෝකෙ වැඩිපුරම ආදරේ අපිට අම්මා තාත්තා බැඳීම වැඩි අම්මා තාත්තා. ඒත් අපි වැඩිපුරම කරන්නේ නැත්තේ අම්මා තාත්තා කියන දේ. උතුම් ධර්මය. අම්මා තාත්තා කියන දේම කරන්න. ඒත් ඒ අම්මලා ඒවා දරාගෙන ආයේ ඊළඟට කෑම එක බෙදලා මේසෙ තියෙනවනේ. රෙදි ටික හොදලා තියෙනවනේ. මුන් කියන එක අහන්නෙම නෑ. ඒත් උයලා බත් ටික දෙනවනේ. ඔය ප්‍රාතිහාර්ය කාටද කරන්න පුළුවන්? ශිෂ්‍යෙක් හරියට ඉගෙන ගන්න නැතිකොටත් ගුරුවරයෙකුට එයා එපා වෙලා ගුරුවරයා ඒව පන්නන්න පුළුවන්. ඒත් උණහපුළු පැටියා පවා උණහපුළු අම්මාට වටිනවා. මුළු ශාවස්තියකටම එපා වුණා අඟුලිමාලයන් අම්මට ඕන වුණා.